අනේ බං නිමේෂ් අයියෝ මාව දාලා ගියා බං. බං කොහොමද බං ඉන්නේ? මට තේරෙන්නේ නෑ බං. අපෝ ඔන්න ඕක අතැරලා දාපන් බං. තේරුමක් තියෙන මිනිහෙක්ද කියපන්. ඕක මම දන්නවා. ඕක වැඩකට මනුස්සයෙක් නෙමෙයි. ආ තේරුමක් නෑ බං ඉතින්. මේ ලෝකේ ඉන්න එක කොල්ලද? උඹට හොඳ කොල්ලෙක් හොයාගන්න පුළුවන්. බොරුවට අඬන්න නැතුව ඉඳපන්. මොකද්ද කියන්නේ ඔයා මගේ නිමේෂ් අයියව අඳුරනවද? නෑ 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 මං ඌ අඳුරන්නේ නෑ. මම උඹට කිව්වේ මනෝවිද්‍යාත්මක. හරි දැන් කියපන්කෝ මේ සැරේ උඹව දාලා ගිය හේතුව මොකද්ද? මං කිව්වා බං එයාට මගේ මුළු ජීවිතේම එයා විතරයි කියලා බං. ඉතින් බං උඹ ඔය කියලා තියෙන්නේ කොච්චර හොඳ දෙයක්ද කියපන්කෝ. ඉතින් ඇයි උඹ ඌ දාලා යන්නේ? ඒ තරමට මොකද්ද හේතුව? අනේ නෑ බං එයා මගේ ෆෝන් එක චෙක් කරද්දි බං කොල්ලෝ හතර දෙනෙක් එක්ක මැසේජ් කරලා වුණා බං. අනේ මගේ නිමේෂ්. උඹ හතර දෙනෙක් එක්ක මැසේජ් කරාම උඹව දාලා යන එක සාධාරණයි. අනේ බං මට තනි වෙන්න බෑ බං. මට තනියෙන් ඉන්න බෑ. මං හිතනවා බං උඹලා ගෙදර යන්න. අනේ මාත් එක්ක පලයන් බං. මොකද්ද කියන්නේ? අනේ අම්මෝ මේ මට මගේ පාඩුවේ ඉන්න දීලා උඹත් ගෙදරට වෙලා ඉඳපන්. තව මේ මං ඉන්න තැනට රින්ගන්න එන්නේ. අනේ මං මේ හැමෝගෙම ප්‍රශ්න විසඳලා මගේ ඔළුවත් වෙලා තියෙන වෙලාවේ උඹ මොකටද තව මගේ ඔළුවේ ප්‍රශ්න වැඩි කරන්න එන්නේ? අනේ අනේ මේ කියන තැනකට වඳින්නම් උඹ නම් එන්න එපා පැත්ත පළාත.